රොබින් හුඩ් වගේ ලක්දිව පතල වූ නමයි උතුවන් කන්දේ සූර සරදියෙල් මම සූර සරදියෙල් මම ඒ අදින් වසර 150කට අධික අතීතයක සිටි සූර සරදියෙල් නොහොත් ලංකාවේ රොබින් හුඩ් ගැන ලියවුණු ලස්සන ගීතයක්. ඉතින් යාළුවනි මගේ channel එකට පැමිණ ඔබට ස්තුතියි. මගේ channel එක subscribe කරලා ඔබට පුළුවන් තවදුරටත් ලස්සන වීඩියෝ නරඹන්න. ඉතින් අපි කතාවට යමු. මගේ කතා වීරයාගේ සම්පූර්ණ නම දීකිරිකෑවගේ සරදියෙල්. ලංකාවේ දුප්පත් ජනතාවගේ සැබෑ වීරයා වන සරදියෙල් ඇත්තටම කියනවා නම් ලංකාවේ රොබින් හුඩ් ලෙස හැඳින්වීම ඇත්තටම නිවැරදි. නමුත් ප්‍රධාන අධිරාජ්‍යවාදීන්ට නම් ඔහු මම් පහරන්නේ හොර දෙටුවේ. දීකිරිකෑවගේ සරදියෙල් උපත ලබන්නේ 1832 මාර්තු මාස 25 වන දින මාවනැල්ල ආසන්නයේ පිහිටි උතුවන් කන්දේදී. ඔහුගේ පියා දීකිරිකෑවගේ අදෝස් අප්පු වන අතර මව පිචෝහාමි වේ. පියා දුම්කොළ වෙළෙන්දුකු වන අතර මව සිංහලේ අවසන් රජු වන ශ්‍රී වික්‍රම රාජසිංහයන්ගේ බිසවක වූ යකඩ දෝලියට නෑකම් කියන කාන්තාවක්. ඔවුන්ට දරුවන් 5 දෙනෙක් සිටියා. සරදියෙල්, ග්‍රේප්‍රියල්, පේදුරු, ඇන්තනි හා මට්ටා යන නම් වලින් ඔවුන් හැඳින්වුවා. සරදියෙල් ළමා කාලයට එළඹෙත්ම ඔහුගේ පියා මව හා ඔහුව තනිකර අනෙක් දරුවන් සමග මීගමුව ප්‍රදේශයේ පදිංචි වන බවයි ඉතිහාසයේ කියවෙන්නේ. මේ අතරතුර සරදියෙල් අකුරු ගැනීමට ඉලුග්ගොඩ පන්සලට යනවා. එහි මුල් කාලයේ ඔහු ඉතා හොඳින් අකුරු ගැනීමේ කටයුතු වල යෙදෙනවා. නමුත් අවාසනාවන්ත ලෙස දිනක් සරදියෙල් ගමේ ආරච්චිලට නෑකම් කී උක්කුවා නැමැති කොළු ගැටයෙකුගේ හිසට ගලකින් ගසා තුවාල කරනවා. මේ සමග උරුණවන ආරච්චිල ඔහුට පොඩි චෝදනා එල්ලකොට උතුවාකන්ද පොලිස් කූඩුවට ඔහු දමනවා. එයින් පසු සරදියෙල්ගේ චරිතයේ දඩබ්බර චරිතයක් බවට පත් වෙනවා. අනතුරු කොම්පඤ්ඤ වීදියට පැමිණෙන ඔහු එහි බැරක් බෝයි කෙනෙක් ලෙස සේවය කරනවා. මෙහිදී ඔහුට බ්‍රිතාන්‍ය ආමි බැරක්කවල සේවය කිරීමට ඉඩ සැලසෙනවා. එහිදී රයිෆල් සේනාංකයට අයත් බැරක්වල සේවය කරමින් තුවක්කු ඇතුළු අව්‍යායුධ භාවිතයෙන් මෙන්ම ඉංග්‍රීසි භාවිතයට ඔහු පුරුදු වෙනවා. එහිදීද හොරකමකට අසු වීමෙන් ඔහුගේ රස්සාව නැතිවන අතර ඔහු නැවතත් උතුවන් කන්දට පැමිණෙනවා. ඔහු නැවත උතුවන් කන්දට පැමිණෙන්නේ නිකම්ම නොවේ. ආමි බැරක් වලින් සොරකම් කරගන්නා ලද ආවියායුධ රැසක් ඔහු සතු වෙනවා. එම ආවියායුධ රැගෙන උතුවන් කන්දේ සැඟවී සිටින සරදියෙල් අවසානයේ නුවර කොළඹ මාර්ගයේ මම් පහරන්නකු ලෙස කටයුතු කරනවා. එහිදී ධනවත් වෙළෙන්දන්ට හා සුදු ආණ්ඩුවට අයත් ධනය මංකොල්ල කන ඔහු එම ධනය දිලින්දන් අතර බෙදා දෙමින් ඔවුන්ගේ සිත් දිනා ගන්නවා. වර ඔහු අතින් ධනවත් වෙළෙන්දකු නාටකුටි චෙට්ටියාර් නැමැත්තෙකු මරණයට පත්වන නමුත් ප්‍රමාණවත් සාක්ෂි නැතිවීම නිසා ඔහු නිදහස් කිරීමට බ්‍රිතාන්‍යයට සිදු වෙනවා. එමෙන්ම මුල්ලිගොඩවලව්වේ සිදු හොරකමකටද ඔහු සැකකරුවෙකු බවට පත් කර ඔහුට විරුද්ධ උසාවිය වරෙන්දු කැඳවන අතර ඔහු මීගමුවට පැන ගොස් පියාගේ පිට පතනවා. නමුත් තම පුත්‍රයාගේ කටයුතු ගැන නොපහන් සිටින සිටි පියා ඔහුට උදව් කිරීම ප්‍රතික්ෂේප කරනවා. අවසානයේදී මීරිගම පොලිසිය ඔත්තුකරුවෙකු මාර්ගයෙන් ඔහු නුගේගොඩ ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්නා අතර අත්අඩංගුවට ගැනීමට පෙර ඔත්තුකරුවට මරණාසන්න තුවාල සිදු කිරීමට සරදියෙල් සමත් වෙනවා. දින කිහිපයකට පසු එම ඔත්තුකරු මරණයට පත් වෙනවා. 1862 ජූලි 3 වන දින සරදියෙල්ව මීගමුව උසාවියට මිනුම් මැරුම් චෝදනාව යටතේ ඉදිරිපත් කර සිරගත කරන්නේ මේ අතරතුරයි. ඔහු 1862 නොවැම්බර් 23 වන දින හිරගෙදර වහලයට නැග හිරගෙදරින් පැන යන්නේ මාග්‍රස් අප්පු නම් වූ හිරගෙදර සේවය කරන අයෙකුගේ උදව් ඇතිවයි. සරදියෙල්ට පැන යාමට උදව් කිරීමේ චෝදනාවට මාග්‍රස් අප්පුට මාස 6ක බරපතල වැඩ සහිත සිර දඬුවම් විඳීමට නියම වෙනවා. හිරෙන් පැන එන සරදියෙල් නැවතත් උතුවන් කන්ද ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්නවා. මෙවර විශාල ආරක්ෂාවක් යටතේ නැවත ඔහුව මාංචු දමා රැගෙන යන අතරතුරදී ඔහු පැන යන්නේ ඔහුගේ බාප්පා කෙනෙකුගේද උදව් ඇතිව එහි සිටි ආරක්ෂක නිලධාරීන්ට හොඳ පදබට මත්පැන් පෙවීමෙන් අනතුරුවයි. ඔහු උතුවන් කන්දේ ගුහාවක් තුල සැඟවී සිටි බවයි ජනවහරේ සැලවෙන්නේ. මේ අතරතුර සරදියෙල් හොර කණ්ඩායමක් සාදා ගන්නවා. එම කණ්ඩායමට හවඩියා, බාවා, සිරිමලා, කිරිහොඳා මෙන්ම මම්මලේ මරික්කාර යන අයද ඇතුළත් වෙනවා.
එයින් මම්මලේ මරික්කාර යන මුස්ලිම් යාළුවා ඔහු සමග ඔහුගේ මරණය දක්වාම එකට සිටිනවා. එම සොරමුල විසින් කොළඹ මහනුවර මාර්ගයේ යන තිරික්කල, අශෝකරත්ත, කෝච් රථ, ගල් රථ ඇතුළු බ්‍රිතාන්‍ය ආණ්ඩුවට අයත් මුදල් හා දේපළ සොරකම් කොට දුප්පතුන් අතර බෙදා දීම සිදු කරනවා. මේ නිසා මුතුවන් කන්දේ සරදියෙල් හෙවත් ශ්‍රී ලංකාවේ රොබින් හුඩ් යන නාමයද ඔහුට පටපැන්දෙනවා. ඔහු සුදු අධිරාජ්‍යයන්ට එරෙහිව වීරයෙකු ලෙස ලංකාවේ මිනිසුන් අතර ප්‍රසිද්ධියට පත්වන අතර දුප්පතාවගේ ගජමිතුරෙකු ලෙසද හැඳින්වීමට හා ආදරයට පාත්‍ර වෙනවා. මෙහිදී කිසිවිටක දුප්පතුන්ගේ දෙයක් සොරා ගැනීමට ඔහු උත්සාහ නොකරන අතර සූදු කෙලෙහිලොල් සරදියෙල් දිනක් ව්‍යවෘත කාන්තාවක් සතු තම දියණියගේ දෑවැදුමින් ඉතිරි කරගත් මුදලක් කෙලිය සඳහා ඉල්ලාගෙන ගොස් නැවත එම මුදලෙන් දෙගුණයක් මුදලක් පහෝදාම ඇයට ලැබෙන්නට සලස්සනවා. මෙවැනි ගතගුණ නිසාත් සුදු අධිරාජ්‍යයාගේ ලංකාවේ මිනිසුන් සූරාගෙන කන ප්‍රතිපත්තිවලට එරෙහිව සටන් කරන නිසාත් විප්ලවවාදී වීරියෙකු ලෙසද ඔහු ප්‍රසිද්ධියට පත්වෙනවා. අවිවාහකයෙකු වන සරදියෙල් තංගම්මා නම් වූ මම්මලේ මරික්කාර්ගේ විවාහක අක්කා සමග අන්‍යම් සම්බන්ධතාවයක් පවත්වන්නේ මේ අතරතුරේදී. අවසානයේදී බ්‍රිතාන්‍ය සුදු ආණ්ඩුව විසින් ඔහුව අල්ලා දීමට ඔත්තුවක් ලබා දෙන්නකොට පවුන් 200ක් වූ විශාලතාවයක් දෙන බවට ප්‍රසිද්ධ කරන්නේ වරින් වර උතුවන් කන්ද වටලමින් කරන ලද මෙහෙයුම් ගඟට කැපූ හිණිමෙන් ව්‍යාර්ථ වී යන මොහොතකයි. 1864 පෙබරවාරියේදී වරක්ද 1864 මාර්තු 17 දිනයේදී සරදියෙල් තම මවගේ නිවසේ සිටියදීද කරන ලද වැටලීම් අසාර්ථක වනුයේ එහිදී ගම්වාසීන්ගෙන් ලද තොරතුරු මත ඔහුට පැන ගැනීමට අවස්ථාව ලැබුණු නිසා වෙනුයි. ඔහුගේ සිංහල මිතුරෙකු වූ සිරිමලා පොලිස් ඔත්තුකරුවෙකු බවට පත්වී සරදියෙල් පාවා දීමට කටයුතු කරන්නේ මෙවැනි වාතාවරණයකදී. එහෙත් ඔහුගේ මුස්ලිම් මිතුරා වූ මම්මලේ මරික්කාර් ඔහු ළඟින්ම සිටමින් ඔහුව ආරක්ෂා කිරීමට නිරන්තරයෙන් නැදී සිටියා. ජාතිවාදී අදහස් දරන්නන්ට එවැනි පටු අදහස් වලින් ඈත් වීමට එය කදිම නිදසුනක්. සිරිමලාගේ ඔත්තුවකට අනුව සාජන් අහමඩ් අමාත් හා කොස්තාපල් තුවාන් සභාන් යන අයගෙන් සැදුම් ලත් පොලිස් කණ්ඩායමක් සරදියෙල් සොයා කොළඹ නුවර මාර්ගයේ පිහිටි කාදර්ගේ නිවසට එනම් තංගම්මාගේ විවාහක පුරුෂයාගේ නිවසට ඇදෙන්නේ මේ අතරවාරයේදී. එම නිවස වැටළු සාජන් අහමඩ් අමාට් වෙඩිපහරක් සරදියෙල්ට එල්ල කරනවා. මේ සරදියෙල්ගේ අවසානයේ කොස්තාපල් සභාන් උද්දාමයට පත්වන විට මම්මලේ මරික්කාර් විසින් කොස්තාපල් සභාන්ට වෙඩි තබා එතනම මරමුවට පත් කරනවා. කෙසේ වුවත් සාජන් අහමඩ් දොරටුව මුරු කරමින් සරදියෙල්ට හා මරික්කාර්ට පැන යාමට ඉඩ නොතබා කොටු කර ගැනීමට සමත් වෙනවා. ඒත් සමගම කෑගල්ලේ සහකාර ආණ්ඩුකාර FR සවුන්ඩර්ස් කණ්ඩායමක් සමග එහි පැමිණෙනවා. ඔවුන් සරදියෙල් හා මරික්කාර් අත්අඩංගුවට ගනු ලබනවා. ඒ අනුව 1864 මාර්තු මාස 21 වෙනි දිනය ලක් ඉතිහාසයේ ප්‍රථම වාට රාජකාරී නියුතු පොලිස් නිලධාරියෙකු මරණයට පත්වීමත් සමග එය අදටත් ශ්‍රී ලංකාවේ පොලිස් දිනය ලෙස සමරනවා. ඉන් අනතුර නුවරට රැගෙන එන සහකරුවන් ඉංග්‍රීසි කතා කරන ජූරියක් ඉදිරියේ වැරදිකරුවන් බවට පත් කර දෙදෙනාටම මරණ දඬුවම නියම කරනවා. ඒ අනුව 1864 මේ මාස 7 වෙනිදා බෝගම්බරදී ප්‍රසිද්ධිය එල්ලා මැරීමට සූදානම් කර තිබූ සරදියෙල් හා මරික්කාර් සියසින්ම දැක ගැනීමට දිනෝ 1000ක් ජනයා දින කිහිපයක සිටම ලංකාවේ නන්දෙසින් බුරුතු පිටින් එක්රොක් වූ බවයි පැවසෙන්නේ. ඔවුන්ගේ අරමුණ වී තිබෙන්නට ඇත්තේ පාරිශුද්ධන්ට පාඩමක් ගැන්වූ මේ වීරයාව අවසන් වලට දැක ගැනීමයි. යෝධ පෞරුෂයකින් යුතු මේ පුද්ගලයා හැඩිදැඩි අයකු වන්නට ඇතැයි බොහෝ දෙනා සිතුවද අඩි 5 අඟල් 3ක් උස වූ සාමාන්‍ය පුද්ගලයෙකු දැක ගැනීමට ඔවුන්ට අවස්ථාව සැලසුණේ. මරණයට ප්‍රථම සීජනයාමතු සරදියෙල් තමාමෙන් නොමග නොවන ලෙසටත් හොඳ ජීවත් වන ලෙසටත් උපදෙස් ලබා දී තම මිතුරා වූ මරික්කාර් සමග පෝරකයට නැග්ගා. දහස් ගණනක් වූ ජනයාගේ සෝසුසුම් මැද මරණ දඬුවමට ලක් වූ සූර සරදියෙල්ගේ නාමය සදා නොමැකී තිබෙනු ඇත්තේ දුගී ජනතාවට පිහිට වූ ලංකාවේ රොබින් හුඩ් ලෙසයි. උදෑසන 7:30ට උදෑසන 9:30 තෙක් එල්ලා තබූ දෙදෙනා ජීවතුන් අතර සිටිත සැකයක් හා බියක් සුදුරු නිලධාරීන්ට තිබුයෙන් වෛද්‍යවරු 12 දෙනෙකු විසින් පරීක්ෂා කර බලා මරණය තහවුරු කර ගන්නට යෙදුණු බවයි පැවසෙන්නේ. කෙසේ වෙතත් බ්‍රිතාන්‍ය මහරජුගේ ලියුමක තිබූ දෝෂයකින් ඔවුන් දෙදෙනා එල්ලා මැරූ බවයි ඉතිහාසය කියවෙන්නේ. රජනේ වූ ලිපියේ සඳහන්ව තිබුවේ kill him not let him go ලෙසයි. නමුත් ඇය ඇත්තරම අදහස් කර තිබුවේ kill him not let him go ලෙසයි. එනම් රජුන ලිවීමට අදහස් කර තිබුවේ ඔහු මරන්න එපා යන්න දෙන්න ලෙසයි. නමුත් ලිපියේ කමාවේ යුතු තැන වැරදීමෙන් වැරදි අර්ථයක් ලැබී තිබුණා. කෙසේ වෙතත් මෙය ලක් ඉතිහාසයේ ඉදිමහනේ එල්ලා මරණයට පත් කරන්නට යෙදුණු අවසන් වතාව බවද කියවෙනවා. ඉතින් ලක් ඉතිහාසයේ සූර සරදියෙල් කතාන්තරය මෙලෙස නිමා වෙනවා. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. පහළ කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් මෙවැනි වීඩියෝ සඳහා මගේ channel එක subscribe කරන්න.
එහෙනම් බයි බයි. රොබින් හුඩ් වගේ ලක්දිව පතල උණු නමයි උතුවන් කන්දේ සූර සරදියෙල් මමයි සූර සරදියෙල් මමයි